හායි හායි, ඔන්න ඉතින් අපි අද ගියා කොළඹ K+ shoe fair එකට. මේක උදේ 10 ඉඳලා රෑ 10 වෙනකම් ඕපන් තියෙනවා. ඇතුළට යනකොට එක්කෙනෙක්ට පුංචි රුපියල් 50ක වගේ ටිකට් එකක් අරගෙන තමයි යන්න ඕනේ. මතක ඇතුව ඔයාලා එතනින් ඇතුළට යනකොට ඒ ටිකට් එකේ සයිඩ් එකේ තියෙන ඔයගොල්ලෝගේ නම, ගම විස්තර ඒ ටික ලියලා එතන තියෙන බොක්ස් එකට දාන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි දෙන්නත් ඇතුළට ගිහිල්ලා සෑහෙන දේවල් තියෙනවා, මට හිතා ගන්න බැරි වුණා මොකක් ගන්නද තෝරගන්නද කියලා. පේනවනේ ජෙන්ට්ස් අයගේ ෂූස්, ස්ලිපර්ස් මාර රීසනබල් ප්‍රයිස් එකකට තියෙන්නේ. මෙතන ජෙන්ට්ස් ෂූස්, ස්ලිපර්ස්, සොක්ස්, බෙල්ට් ඒ වගේ හැම දේම තියෙනවා. ලේඩීස් අයගේත් heels, office shoes, slippers, deck shoes ඔයගොල්ලෝ හොයනවා වගේ ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. කිඩ්ස් අයටත් එහෙමයි හෑන්ඩ් බෑග්ස් වගේ කිඩ්ස් අයටත් තියෙනවා ඔතනින් school bag, luggage, travelling bag, bag collection එකකුත් තියෙනවා. ඉතින් ඔතන හැබැයි මෙතන තියෙන ප්‍රයිසස් වගේම ඩිසයින් ගොඩාක්ම එළිය අපිට හොයාගන්නත් නැති ඩිසයින් තියෙනවා වගේම ප්‍රයිස් එකත් හරිම රීසනබල් ප්‍රයිස් එකකට තමයි තියෙන්නේ.